මොකද ඉතින් මේ ස්ටෝල් එක ළඟින් යන කෙනෙක් අනිවාර්යයෙන්ම නැවතෙනවා. මොකද මෙතනින් එන සුවඳට. ඉතින් ඔන්න CBL සේරා හැම පාරම වගේ මේ පාරත් කොළඹ shopping festival එකත් එක්ක එකතු වෙලා එනවා. ඉතින් ඔයාලා දන්නවා කොළඹ shopping festival එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මෙතනින් ඔයාට සුප් ඒ වගේම කැඳ කෝප් එක රස බලා ගන්න පුළුවන්. අපි බලමු මේ පාර මොන වගේ නිෂ්පාදනද ඔබ වෙත ගෙනල්ලා තියෙන්නේ කියලා. ඉතින් කියන්නකෝ මේ පාර මොනවද CBL සේරා වෙතින් කොළඹ shopping festival එකට අරගෙන ඇවිල්ලා තියෙන්නේ? ඇත්තට මේ පාරත් වෙනදා වගේම වෙනදාට වඩා ටිකක් වෙනස් විදිහකට විශාල මිල අඩු කිරීමක් සහිතව CBL සේරා අපේ සන්නාමය යටතේ අපි නිෂ්පාදන ගොන්නක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් පාරිභෝගිකයින්ට ආරාධනා කරනවා ලංකාවේ දැවැන්තම වෙළඳ ප්‍රදර්ශනය, ඒ වගේම පාරිභෝගික වැඩි පිරිසක් සහභාගී වෙන කොළඹ shopping festival එකට ඇවිල්ලා සේරා කුටියට එන්න අද එන හැමෝටම අපි රසම රස සේරා සුප් එක රහ බලන අවස්ථාව උදා කරලා දෙනවා. ඒ විතරක් නෙවෙයි, මේ තියෙන සේරා නූඩල්, සේරා අවුරුදු කාලෙනේ ඒකින්ද ලොකු ඉල්ලුමක් තියෙනවා මේ කොකනට් මිල්ක් වලට, පොල් කිරි වලට. ඒ නිසා විශේෂ මිල අඩු කිරීමක් යටතේ අපි පොල් කිරිත් අපි අඩුවට ලබා දෙනවා. ඉතාමත්ම ගුණාත්මක නිෂ්පාදන CBL එකේ අපේ විශේෂ සුප් එකක් තියෙන වර්ග තුනක්, ස්පයිසස් තියෙනවා. ගොඩ ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඉතින් එන හැමෝටම අපි ආරාධනා කරනවා ෂොපින් ෆෙස්ටිවල් එකට ආපු වෙලාවේ සේරා කුටියටත් ඇවිල්ලා අපේ නිෂ්පාදන සමග එකතු වෙන්න කියලා. බොහොම ස්තුතියි. ඔන්න කිව්වා වගේ ඉතින් සිංහල අලුත් අවුරුද්දට අවශ්‍ය සියලුම දේවල් එකම වහලක් යටින් ලබා ගන්න පුළුවන් හොඳම තැන තමයි කොළඹ shopping festival 2026 කියන ඔන්න සේරා වෙළඳ කුටියත් එක්ක ඔයාට එකතු වුණොත් මේ වගේ නිෂ්පාදන බොහොමයක් තම සාධාරණ මිලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මතක් කරන උදෑසන 10 ඉඳලා රාත්‍රී 10 වෙනකන් මේ දැවැන්ත වෙළඳ ප්‍රදර්ශනය වෙනුවෙන්ම විවෘතයි. 8 9 10 11 12 කියන දවස් පහේම BMI centre එකට පැමිණෙන්න කියලා මං ඉතාමත් ආදරෙන් ඔයාලට ආරාධනා කරනවා.